ආයුබෝවන් ඔයාලට අදම ඔයාලට ගෙනාවේ පැටිස්. ගොඩාක් අයට ගැටලුවක් තියෙනවනේ පැටිස් හරියට හදාගන්න බෑ කියලා. ඉතින් ඔන්න අදම ඔයාලට කියලා දෙනවා හරියටම රසටම පැටිස් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේවා හදාන්න ඕන වෙන දේවල් description box එකේ බලන්න. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. පැටිස් හදන්න මුලින්ම අපි pastry එක හදමු. ඒකට ඕන වෙනවා පාන් පිටි ග්‍රෑම් 200යි, බටර් හෝ මාගරින් ග්‍රෑම් 65යි. මේ බටර් ඔයාලා සීතලෙන්ම ගන්න. ඒ වගේම මේ විදිහට පුංචියට කොටු කපලා ගන්න. අයිස් වතුර අවශ්‍ය තරමට, බිත්තර කහමද 1යි, ලුණු තේ හැඳි භාගයයි. දැන් මම මුලින්ම කරන්නේ මේ වගේ බෝල් එකකට පිටි ටිකයි ලුණුයි එකතු කරනවා. මුලින්ම ඒ ටික ඔයාලා ටිකක් අවලම් කරගන්න. දැන් මම එකතු කරන්නේ බිත්තර කහමදයයි බටර් ටිකයි. ඔයාලා මේ බටර් ටික පිටි එක පොඩි කර මේ විදිහට හොඳට කවලම් කරගන්න. මෙන්න මේ විදිහට තමයි බටර් ටික පොඩි කරගන්න ඕන. පේස්ට්‍රි වර්ග හදනකොට වැදගත්ම වෙන දේ තමයි බටර් ටික දිය වෙන්න දෙන්න එපා. බටර් ටික දිය වුණොත් අපේ පේස්ට්‍රි එක හරියට එන්නේ නැහැ. දැන් පාන් කුඩු වගේ වෙන මේ මිශ්‍රණය හදාගන්න. දැන් බලන්නකෝ මෙන්න මේ වගේ තමයි තියෙන්න ඕන. දැන් ඔයාලා අයිස් වතුර මුලින්ම මේස හැඳි 3-4ක් විතර දාන්න. ඊට පස්සේ අත තද කරන්නේ නැතුව මේ වගේ හොඳට කවලම් කරගන්න. දැන් තව වතුර දාලා හොඳට ගුලි වෙලා එන තරමට ඩෝ එක හදාගන්න. මෙන්න මේ වගේ තමයි ඩෝ එක එන්න ඕන. ඔයාලා දැන් මේක ටිකක් නීඩ් කරන්න. ගොඩාක් නීඩ් කරලා මෘදු කරගන්න ඕන නැහැ. ටිකක් නීඩ් කළාම ඇති. දැන් ඔයාලා මේක පොලිතින් එකකින් වහලා පැය භාගයක් විනාඩි 45ක් විතර ශීතකරණයේ තියලා තියන්න. දැන් මේ අතරේදී අපි පිරවුම හදමු. පිරවුමට ඕන වෙන්නේ මෙන්න මේ දේවල්. පොඩි ටින් දෙකක සැමන් මේ වගේ පොඩි කරලා ගන්න. ලීක්ස් කොළ දෙකකුයි සුදු කොටසෙන් ටිකකුයි ගන්න. රටලුණු පොඩි ගෙඩියක් කොටු කපලා ගන්න. අමු මිරිස් කරල් දෙකක් පොඩියටම කපා ගන්න. තක්කාලි ගෙඩියකින් කාලයි. කරපිංචා අතු දෙකක් හීනියටම ලියා ගන්න. රම්පේ කොලයක්, සුදු ලුණු බිකි දෙකක් හීනියට කොටු කපා ගන්න. කුරුඳු පොතු කැබැල්ලක්, එන්සාල් දෙකක්, කරාබුනටි එකයි. ලුණු රස අනුව, කහ කුඩු තේ හැඳි කාලයි, මිරිස් කුඩු තේ හැඳි එකයි, ගම් මිරිස් කුඩු තේ හැඳි කාලයි. මම දැන් මුලින්ම කරන්නේ තෙල් මේස හැන්දක් විතර දානවා. දැන් ඔයාලා එන්සාල්, කරාබුනටි, කුරුඳු පොතු, රම්පේ, කරපිංචා, සුදු ලුණු, අමු මිරිස් මේ දේවල් ඔක්කොම ටික දාලා බැද ගන්න. මේ එකතු කරන්නේ ලුණු ටික. දැන් ඔයාලා රස අනුව ලුණුයි, කහ කුඩු වලින් තේ හැඳි කාලකුයි එකතු කරන්න. දැන් මේක හොඳට කවලම් කරලා බැද ගන්න. මම දැන් තක්කාලි ටික එකතු කරනවා. දැන් ලීක්ස් ටිකක් දාන්න. ලීක්ස් ටික හොඳටම මැලුණාම මිරිස් කුඩු දාන්න. දැන් සැමන් ටික එකතු කරන්න.
මම ගම්මිරිස් කුඩු ටිකත් එකතු කරලා තියෙන්නේ. දැන් අපේ මිශ්‍රණය හරි. දැන් මේක නිවෙන්න තියන්න. නිවුනට පස්සේ අපි පේස්ට්‍රි හදමු. මෙතන තියෙනවා අපි හදාගත්ත පිරවුම, ඩෝ එක, ගෑරුප්පුවක් ඕන වෙනවා, රවුම් කටර් එකක් හරි බෝතල් පියනක් හරි, වතුර ටිකක්, රෝල් කරන්න රෝලින් පින් එකක්. රෝලින් පින් එකක් නැත්නම් බෝතලයක් ගන්න. මම දැන් අපේ පැටිස් ඩෝ එක මේ විදිහට රෝල් කර ගන්නවා. දැන් ඔයාලා මේක කොටස් දෙකකට වෙන් කරලා එක කොටසක් ආයෙත් ෆ්‍රිජ් එකට දාලා තියන්න. දැන් ඔයාලා මේ කොටස ගොඩාක්ම තුනීත් නැති, ඝනත් නැති තරමට තුනී කරගන්න. දැන් ඔයාලා කැමති තරමේ රවුම් කපා ගන්න. මම මුලින්ම ඔයාලට පොඩි පොඩි පැටිස් හදලා පෙන්නන්නම්. මේ ඉතුරු වෙන ටික ආපහු ෆ්‍රිජ් එකට දාන්න. මුලින්ම ඔයාලා පිරවුමෙන් ටිකක් මැදින් තියන්න. දැන් රවුමේ භාගයක වතුර ගන්න. ඊළඟට මේ වගේ නවන්න. දැන් වටේ හොඳට සීල් කරගන්න. මේ විදිහට අතට අරගෙන හොඳටම සීල් කරන්න. හොඳට සීල්ුනේ නැත්නම් බදිනකොට මේක දිග ඇරෙන්න පුළුවන්. දැන් ඔයාලා පැටිස් එක වටේට ගෑරුප්පුවකින් මේ විදිහට තද කරගන්න. මේ විදිහට තමයි අපි හැදුව පැටිස් එක පේන්නේ. මෙතන තියෙන්නේ ඩෝ එකෙන් භාගයකටත් වඩා අඩු ප්‍රමාණයකින් අපි හැදුව පැටිස්. දැන් මම ටිකක් ලොකුවට පැටිස් හදලා පෙන්නන්නම්. කලින් වගේමයි කලින් ඩෝ එකෙන් අයින් කළ ටික මේ විදිහට තුනී කරලා ටිකක් ලොකුවට මම දැන් රවුම් කපා ගන්නවා. දැන් මිශ්‍රණයෙන් ටිකක් වැඩිපුර මැදින් තියන්න. ඊළඟට රවුමේ භාගයක වතුර ගාලා හොඳට සීල් කරගන්න. දැන් ඔයාලා ගෑරුප්පුවකින් මේ විදිහට ලස්සනට තද කරගන්න. මම දැන් ඔයාලට තව එකක් හදලා පෙන්නන්නම්. දැන් ඔයාලා තෙල් හොඳට රත් වෙනකොට පැටිස් දාලා බැද ගන්න. මේ වගේ හරව හොඳට බැද ගන්න. ඔයාලා ගින්දර මධ්‍යම ප්‍රමාණයේ තියා ගන්න.
මෙන්න මේ වගේ ආවට පස්සේ තෙල් බේරලා අයින් කරගන්න පුළුවන්. මම දැන් බදින්නේ පොඩියට අපි හදුව පැටිස් ටික. මම දැන් ඔයාලට එකක් කඩලත් පෙන්නන්නම්. බලන්නකො ලේයර්ස් වගේ තියෙනවා. ලස්සනට පැටිස් එක තියෙනවා. ඔයාලා මේව රස විඳින්න ඕන උණුවෙන්මයි. හරීම රස ඉක්මනටම හදාගන්න පුළුවන් දෙයක් තමයි මේ පැටිස් කියන්නේ. ඉතින් ඔයාලත් මේවා හදලා පවුලේ අයත් එක්ක රස විඳින්න. මේ සම්බන්ධයෙන් ඔයාලට තියෙන අදහස් යෝජනා පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.